ආයුබෝවන් දරුවනේ අද දවසේදී ඔබ සම්බන්ධ වෙලා ඉන්නේ මනසුව උපදේශනයේ සහ මනෝ ප්‍රතිකාරය පිළිබඳ ඩිප්ලෝමා පාඨමාලාව පිළිබඳව හඳුන්වා දීමේ දේශනය එක්ක. ඉතින් අපි අද දවසේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ ඩිප්ලෝමා පාඨමාලාව හැදෑරීමේ ප්‍රයෝජනය මොකක්ද? ඔබ කොහොමද මේ සඳහා ලියාපදිංචි වෙන්න ඕනේ? කියන කරුණුකාරණා ගැන අපි අද දවසේදී සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට මුලින්ම අපි කතා කරොත් මේ ඩිප්ලෝමා පාඨමාලාවේ අරමුණු මොනවාද කියන දේ සම්බන්ධව ප්‍රධානම දේ දරුවන්ගේ දැනුම වර්ධනය කිරීම. දැන් ඔබ මේ වෙනකොට මේ මනෝවිද්‍යාව ගැන රුචිකත්වයක් දක්වන කෙනෙක් වෙන්න ඕනේ නේ. එතකොට ඔබට පුළුවන්කම තියෙනවා අපේ මේ ඩිප්ලෝමා පාඨමාලාවට සම්බන්ධ වීමත් එක්කලා මේ මනෝවිද්‍යාත්මක න්‍යායයන් පිළිබඳව මූලධර්ම පිළිබඳව අපි කොහොමද මේ දේවල් උපදේශනයේට භාවිතා කරන්න කියන කරුණුකාරණා ගැන හොඳ අවබෝධයක් ලබා ගන්නට ඔබේ දැනුම වර්ධනය කරගන්නට මේ හරහා අවකාශය සැලසෙනවා. ඒ වගේම තමයි ඔබේ දැනුමට අමතරව උපදේශකවරයෙක් වෙන්න ඉන්න ඔයාලට අනිවාර්යයෙන්ම ඔයාගේ ප්‍රායෝගික කුසලතා වැඩි දියුණු කරගන්න ඕන. නේ? උපදේශන ශිල්පීය ක්‍රම මනෝවිද්‍යාත්මක තක්සේරු කිරීම කියන්නේ ඇසෙස්මන්ට්ස් කොහොමද කරන්නේ? ඊට පස්සේ අපි කොහොමද සේවාලාභියාගේ ප්‍රශ්නේ විසඳන්නේ මැදිහත්කරණය දක්වන්නේ කියන මේ දේවල් සම්බන්ධ ප්‍රායෝගික කුසලතාවය ඔබ විසින් ඇති කරගන්නට ඕනේ. ඒ සඳහාත් අපි මේ වසරක ඩිප්ලෝමා පාඨමාලාව තුලදී ඔබට නිවැරදි පුහුණුවක් ලබා දීලා නිවැරදිව කවුන්සලර් කෙනෙක් වෙන්නේ කොහොමද කියන දේ පිළිබඳව අපි ඔබට හොඳ අවබෝධයක් ලබා දීම සිදු කරනවා. ඒ වගේම තමයි කවුන්සලර් කෙනෙකුට තියෙනවා සදාචාරාත්මක නීති රීති මාලාවක්. ඒ කියන්නේ අපි උපදේශනය කරන්න ඕනේ මේ එතික්ස් වලට අනුව. එතකොට අපි කොයි විදිහටද ආචාර ධර්ම කඩ වෙන්නේ නැතිව උපදේශනයක් සිදු කරන්නේ? ඒ තියෙන ආචාර ධර්ම මොනවද? ඒ වෘත්තීය ප්‍රමිතිය නැති කරගන්නේ කොහොමද? ඒ වගේම ඔබ මනෝපදේශකවරයෙක් විදිහට සේවය කරද්දී දැන් ඔබ ඔබේම මනෝපදේශන මධ්‍යස්ථානය පවත්වගෙන යනවා නම් ඔබ කොයි විදිහටද එතික්ස් වලට අනුව ඒ උපදේශන මධ්‍යස්ථානය පවත්වගෙන යන්නේ? ඒක රජේ ලියාපදිංචි කරන්නේ කොහොමද? මේ කියන සියලු දේවල් පිළිබඳවත් ඔබට මේ ඩිප්ලෝමා පාඨමාලාව අවසන් වෙනකොට අවබෝධ කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ සඳහා අපි සියලු මඟ පෙන්වීම සිදු කරනවා. ඒ වගේම තමයි ඔබට මේ ඩිප්ලෝමා පාඨමාලාව හරහා පුළුවන්කම තියෙනවා මෙතනින් එහාට ඔබේ මනෝවිද්‍යා ගමන ඔබට යන්න. මොකද ඔබට මේ පාඨමාලාව තුලදී ලබා දෙන දැනුමත් එක්ක ඔබ මනෝවිද්‍යාව තුල ඉදිරි දේවල් වලට ඔබ උපාධියකට යන්න බලාපොරොත්තු වෙනවා නම් ඒකට ඔයාට මේ ඩිප්ලෝමා පාඨමාලාව ලොකු රුකුලක් බවට පත් වෙයි. මොකද අපි ඔයාලට මේ ඩිප්ලෝමා පාඨමාලාව තුල න්‍යායාත්මක දැනුම විතරක් නෙවෙයි ලබා දෙන්නේ. අපි ඔබට ප්‍රායෝගික අත්දැකීම් ලබා දෙනවා. ඒ වගේම මේ ඩිමාලාවේ තියෙන විශේෂත්වය තමයි අපි ඔයාලට මේ උපදේශන ශාස්ත්‍රය ඉදිරියට යාමට අවශ්‍ය කරන්නා වූ සේවා ලිපි ලබා දීම. එතකොට ඔයාලට ඒ සඳහා විශේෂ පුහුණුවක් ලබා දීලා ඒ සේවා ලිපි ලබා දීම සිදු කරනවා. ඉතින් ඒ නිසා ඔයා මේ අවුරුද්ද ඉවර කරලා මෙතනින් එළියට යනකොට ඔයාට බය නැතිව උපදේශකවරයෙක් විදියට කටයුතු කරන්න ඒ දැනුම ප්‍රයෝජනවත් වෙනවා. ඒ වගේම තමයි ඔබ මේ ඩිප්ලෝමා පාඨමාලාවට සම්බන්ධ වුණාට පස්සේ ඔබට ඔබේ පෞරුෂය වැඩි දියුණු කර ගැනීමටත් මේක ඉවහල් වෙනවා. මොකද දැන් උපදේශකවරයෙක් විදිහට ඔයාට තියෙන උපදේශනය කරන්න විතරක් නෙවෙයි. ඔයාට ලොකු පිරිසකට කතා කරන්න, දේශනය පවත්වන්න එහෙම හැකියාවක් තියෙන්න ඕන. එතකොට අපි අපේ මේ ඩිප්ලෝමා පාඨමාලාව තුළ ඔබව පුහුණු කරන්නේ මේ තනි සැසියක් පවත්වන්න විතරක් නෙවෙයි. ඔබට කණ්ඩායමකට ඒ වගේ දේශනයක් කරන්න අවශ්‍ය නම් ඒ සඳහා අවශ්‍ය කරන්නා වූ කුසලතා අපි පුරුදු පුහුණු කිරීමත් ඒ වගේම ඔබට ඒ සඳහා අවශ්‍ය කරන ඒ හැකියාව ඇති කරවීමත් අපේ මූලික අරමුණක් බවට පත් වෙනවා.
ඒතර මේ ඩිප්ලෝමාව ගැන කතා කරොත් මේ ඩිප්ලෝමාව වසරක ඩිප්ලෝමාව. දරුවනේ දැන් අපි මේ වසරක ඩිප්ලෝමාවක් ඔබට ඉදිරිපත් කරන්නත් හේතුවක් තියෙනවා. සාමාන්‍යයෙන් උපදේශකවරයෙක් විදිහට ඔබට කටයුතු කරන්න නම් තියෙන්නට ඕනේ මූලික සුදුසුකම තමයි ඔබට වසරක ඩිප්ලෝමා පාඨමාලාවක් තියෙන්නට ඕනේ. මොකද වසරකට අඩු ඩිප්ලෝමා පාඨමාලාවකින් ඔබට මනෝපදේශකවරයෙක් වෙන්න හැකියාව නැහැ. ඒතර පිළිගත් සුදුසුකම තමයි වසරක ඩිප්ලෝමාවක් ඔබ හදාරා තිබීම. ඉතින් අපේ මේ ඩිප්ලෝමාවත් අපි වසරක් පුරා ඔබට ඉගැන්වීම් කටයුතු ඔබ පුහුණු කිරීමේ කටයුතු ඒ සියල්ලම සිදු කරනවා. ඒතර මේකේ මීඩියම් එක ගැන කතා කරොත් අපේ මීඩියම් එක වෙන්නේ සිංහල මාධ්‍ය. හැබැයි සිංහල මාධ්‍යයෙන් ඔබ ඉගෙන ගත්තත් අපි ඔබට ඉංග්‍රීසි මාධ්‍යයෙන්ොත් ඒ සියලුම නෝට්ස් ලබා දීම සිදු කරනවා. ඒ වගේම විභාගයට උනත් ඔයාලට පුළුවන්කම තියෙනවා ඔබ කැමති මාධ්‍යයකින්. මොකද අපි පේපර් එකත් මාධ්‍යයන් දෙකෙන්ම දෙනවා. එතකොට ඔබට කැමති මාධ්‍යයකින් ඔයාලට විභාගයට මුහුණ දෙන්නත් පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ නිසා ඔබ මේක සිංහල මාධ්‍යයෙන් ඉගෙන ගත්තට ඔබට ඉංග්‍රීසි මාධ්‍යයෙන්ුත් ඒ දැනුම ලැබෙනවා. ඉතින් ඒකත් ඔයාලට ප්‍රයෝජනයක් වෙනවා. මොකද අපි මනෝපදේශකවරයෙක් විදිහට කටයුතු කරද්දී අපි ළඟට එන සේවාලාභියා සිංහලෙන්ම කතා කරනවා කියලා අපිට හිතන්න බෑ. සමහරක් විට ඉංග්‍රීසි වලින් කතා කරන කෙනෙක් එන්නත් පුළුවන්. ඒතකොට එයාටත් අවශ්‍ය විදිහට ඔයාලට මේ දේවල් පැහැදිලි කරන්න සිද්ධ වෙනවා. ඒ නිසා තමයි ඔයාලට මේ භාෂා දෙකෙන්ම දැනුම අපි ලබා දීමට කටයුතු කරන්නේ. ඒතර මේ පාඨමාලාවට ලියාපදිංචි වෙන්න අවශ්‍ය කරන අවම සුදුසුකම තමයි A level විභාගය සමත්ව තිබීම. ඒ කියන්නේ A level විභාගයට අවම වශයෙන් S සාමාර්ථ 3ක්වත් ලබා තිබීම තමයි මේකට සම්බන්ධ වෙන්න තියෙන අවම සුදුසුකම වෙන්නේ. එතකොට දැන් මෙතන ඉන්න යම්කිසි දරුවෙකුට A level වලට S සාමාර්ථ 3ක්වත් අවම වශයෙන් නැතිනම් එයාලටත් අපි පාත් එකක් නිර්මාණය කළා තියෙනවා. එතකොට එයාලට පුළුවන් අපේ සර්ටිෆිකේට් කෝස් එකක් කරලා මේකත් කරන්න. ඒක එකටම කරන්න අවස්ථාව අපි ලබා දීලා තියෙනවා. එතකොට ඒ ගැටලුව විසඳෙනවා. එහෙම ප්‍රශ්නයක් තියෙන දරුවෙක් නම්. එතකොට ඒ වගේ කෙනෙක් ඉන්නවනම් අපිට ඒක කලින් දැනුවත් කරොත් අපි එයාට ඒ ප්‍රශ්නය විසඳලා දෙනවා. ඒ වගේම මේකේ ක්‍රෙඩිට්ස් ගන්න ගැන කතා කරමු. දරුවනේ අපේ මේ ඩිප්ලෝමා පාඨමාලාව ටිකක් බරයි. බරයි කියලා කියන්නේ මේකේ ලබා දෙන දැනුම ගොඩක් වැඩි. එතකොට ඔයාලට මේ ඩිප්ලෝමා පාඨමාලාව සම්පූර්ණයෙන් ඔයා නිම කළාට පස්සේ ඔයා විශාල දැනුම් සම්භාරයක් එක්ක තමයි එළියට යන්නේ. ඒක මේ පාඨමාලාවේ විශේෂත්වයක් වෙනවා. මොකද ඔයාට උඩින් පල්ලෙන් උගන්වලා ආව උපදේශකවරයෙක් කරන්න බෑ. ඒ සඳහා අපි හැම දෙයක්ම ඉගෙන ගන්නට ඕනේ. ඔයාලට සබ්ජෙක්ට්ස් ටික ගැන කතා කරද්දී මම ඒ ගැන වැඩිදුරටත් පැහැදිලි කරන්නම්. මොකද මේ අපි මේ ඩිප්ලෝමා පාඨමාලාව තුල මනසෝ ආයතනයේ මේ ඩිප්ලෝමා පාඨමාලාව තුල ඔයා උපදේශකවරයෙක් වෙන්න අවශ්‍ය කරන හැම ශාස්ත්‍රයක් සම්බන්ධයෙන්ම දැනුම ලබා දීම සිදු කරනවා. කියන්නේ මනෝවිද්‍යාවේ අවශ්‍ය කරන හැම ශාස්ත්‍රයක්ම මේ තුල තියෙනවා. ඒ වගේම ප්‍රායෝගික අත්දැකීම් ලබා ගන්නත් ඔයාට පුළුවන්. අනේ ඒ නිසා මම කිව්වේ මේ ඩිප්ලෝමා පාඨමාලාව ටිකක් බරයි. හැබැයි මේ බර ඔයා උසුලගෙන ගියොත් අනිවාර්යයෙන්ම ඔයාට අනිත් කවුන්සලර්ස් අතර කැපී පෙනෙන කවුන්සලර් කෙනෙක් වෙන්න පුළුවන්කම තියෙනවා. මොකද අපේ ආයතනයෙන් ඉගෙන ගත්ත ගොඩක් දරුවෝ දැන් ඒ විදිහට තමන්ගේ ස්වාධීන උපදේශන මධ්‍යස්ථාන පවත්වගෙන යනවා. ඒ වගේම ඊටම හොඳ ස්ථානවල උපදේශන වෘත්තියේ නිරත වෙනවා. ඉතින් ඒ නිසා ඔයාලටත් ඒ අවස්ථාව මේ විදිහටම අපි සලසලා දෙනවා. ඒ වගේම මේක උගන්වන විදිහ ගැන කතා කරොත් දරුවනේ මේක 100%ක් ඔන්ලයින් කියලා කියන්න බෑ. මොකද උපදේශකවරයෙක් වෙන්න 100%ක් ඔන්ලයින් සම්බන්ධ වෙලා හැකියාවක් නැහැ. ඒ සඳහා අනිවාර්යෙන් ඔයාට ප්‍රායෝගික පුහුණුවක් තියෙන්නට ඕනේ. සායනික පුහුණුවක් තියෙන්නට ඕනේ. එතකොට අපි මුල් මාස 9 ඔබට ඔන්ලයින් හරහා තමයි ගැන්වීම් කටයුතු සිදු කරන්නේ. ඊට පස්සේ අවසාන මාස 3ේදී ඔබට ෆිසිකල් දේශන පැවැත්වෙනවා. අපේ ආයතනයේ තියෙන යක්කල. එතකොට එහෙදී තමයි ඔයාලට ෆිසිකල් දේශන පැවැත්වෙන්නේ. එතකොට එතනදී අපි ඔයාලට උපදේශකවරයෙක් වෙන්න අවශ්‍ය කරන උපදේශන කුසලතා පුහුණුව, ඒ වගේම ඔබට උපදේශකවරයෙක් වෙන්න අවශ්‍ය කරන මනෝ ප්‍රතිකාර පිළිබඳව පුහුණුව, ඒ හැමදේම ලබා දෙනවා.
ඉතින් ඒ නිසා ඔබට මේ පාඨමාලාව ඔබේ ජීවිතයට ලොකු වෙනසක් ඇති කරන පාඨමාලාවක් වනු නොඅනුමානයි. හරි. ඒ වගේම දැන් මේ පාඨමාලාව නිම කරාම ඔයාට මොනවද ලැබෙන්නේ? දරුවනේ මේ පාඨමාලාව නිම කළාම ඔයාලට ලැබෙන දේවල් ගැන කතා කරොත් අපේ කොහොමත් සායනික පුහුණුව සම්පූර්ණ කරාට පස්සේ ඔයාට ඒ සඳහා අවශ්‍ය කරන සායනික ලිපි ලබා දීම සිදු වෙනවා. මොකද අපිත් එක්ක ඔයාලට වැඩ කරන්න අවස්ථාව අපි සලසලා දීලා තියෙනවා. සැබෑ සේවාලාභීන් එක්ක අත්දැකීම් ගන්න අවස්ථාව සලසලා දීලා තියෙනවා. ඔයා මේ ඩිප්ලෝමා පාඨමාලාව ඉවර කරන්නේ ඇත්තටම උපදේශන වෘත්තිකයෙකු විදිහට. මොකද මේ පුහුණුව අපි ලබා දීලා ඒටම සරිලන විදිහට අපි සර්විස් ලෙටර්ස් ඔයාලට ලබා දෙනවා. ඔයාලා කරපු ඒ සර්විස් එකටත් එක්ක අපි ඒ සර්විස් ලෙටර්ස් ලබා දෙනවා. නේ? ඒකට ඔයාලාගේ කැපවීම මේ දේවල් උත් අවශ්‍යයි. අපි ඒවා ඩිප්ලෝමා පාඨමාලා සම්බන්ධ වුණාම කතා කරමු. හැබැයි ඔයාලට වෘත්තිකයෙක් විදිහටම මෙතනින් එළියට යන්න පුළුවන්කම තියෙනවා. ඒක විශේෂත්වයක්. මොකද ගොඩක් ඩිප්ලෝමා පාඨමාලාවලදී න්‍යායාත්මක දැනුම ලබා දෙන්නේ. හැබැයි අපිට එහෙම නෙමෙයි අවශ්‍ය. අපේ මූලිකම අරමුණ තමයි ඔබව උපදේශන වෘත්තිකයෙක් විදිහට මෙතනින් එළියට යවන එක. ඒ වගේම දැන් මේ ඩිප්ලෝමා පාඨමාලාව සම්පූර්ණ කළාට පස්සේ ඔබට පුළුවන්කම තියෙනවා ශ්‍රී ලංකා විද්වත් වෘත්තික උපදේශකවරුන්ගේ ජාතික ආයතනයේ සමාජිකයෙක් වෙන්න. එතකොට අපේ ආයතනය මේ SLNIPC නැත්නම් ශ්‍රී ලංකා විද්වත් වෘත්තික උපදේශකවරුන්ගේ ජාතික ආයතනයේ ඇෆ්ලියේෂන් තියෙන ආයතනය. එතකොට ඔබ මේ ඩිප්ලෝමා පාඨමාලාවට සම්බන්ධ වෙලා මේක අවසන් කරාට පස්සේ SLNIPC එකෙන් තියෙන එක්සෑම් එකට ඉන්ටර්විව් එකට ඔයාට ෆේස් කරන්න පුළුවන්. අපි ඒකට ඔයාගේ ඇප්ලිකේෂන් එක දානවා. එතකොට එහෙම දාලා අපි ඔයාලට පුහුණුත් කරනවා කොහොමද මේ විභාගයට මුහුණ දෙන්නේ, මොන වගේ ප්‍රශ්න පත්‍රද තියෙන්නේ, මොන විදිහටද ඉන්ටර්විව් එක තියෙන්නේ. අපි ඒ සඳහාත් ඔබට පුහුණුව ලබා දෙනවා. අපේ සිසුන් සියලු දෙනාට ඒකටත් පුරුදු පුහුණු කරලා වෙනම වැඩමුළු පවත්වලා ඒකටත් සූදානම් කරලා තමයි අපි මේ විභාගයටත් ඔබව යොමු කිරීම සිදු කරන්නේ. එතකොට ඔයාට ඒ මේ මෙම්බර්ෂිප් එක ගත්තාට පස්සේ බය නැතුව ආගේ වෘත්තීය කරගෙන යන්න පුළුවන්කම තියෙනවා. මොකද මේ ලියාපදිංචි වීමත් එක්කලා ඔයාට පිළිගැනීමක් ලැබෙනවා. නේ? ඉතින් ඒ නිසා ඒ සඳහාත් අපි ඔයාලට ඊට ප්‍රස්තාව සලසලා තියෙනවා. ඒකයි මම කිව්වා අපි මෙතනින් එළියට දාන්නේ වෘත්තිකයන්ම විදිහට. නේ ඔයාලා වෘත්තිකයන් විදිහට එළියට යන්නේ නැතුව ස්ටුඩන්ට්ස්ලා විදිහට නෙවෙයි. හරි. එතකොට මම දැන් පැහැදිලි කරන්න අපේ මේ සබ්ජෙක්ට්ස් මොනවද ඒ වගේම අපේ ලෙක්චර් පැනල් එක කවුද කියන එක. එතකොට අපේ ඇකඩමික් ඇඩ්වයිසර් විදිහට ඉන්නේ SLNIPC සභාපති මහාචාර්ය DS රණවක මහතා. එතකොට එතුමා තමයි අපිට මේ අවශ්‍ය කරන උපදෙස් ලබා දීම සිදු කරන්නේ. ඒ වගේම අපේ ඩිප්ලෝමා පාඨමාලාව පිළිබඳව සොයා බැලීම් සිදු කරන්නේ එතුමා විසින්. ඊළඟට මෙතන මම ඉන්නවා. මම මේ ආයතනයේ ඇකඩමික් හෙඩ් විදිහට වැඩ කරනවා. මම මනෝවිද්‍යාඥයෙක්. එතකොට මං ගැන පොඩි විස්තරයක් කරොත් මම SLNIPC ඇසිස්ටන්ට් සෙක්‍රටරි විදිහට කටයුතු කරනවා. මම මනෝවිද්‍යා විශේෂවේදී උපාධිය කැලණිය විශ්වවිද්‍යාලයේ හදාarලා තියෙනවා. ඒ වගේම කැලණිය විශ්වවිද්‍යාලයේ බෞද්ධ ආයුර්වේද උපදේශන ශාස්ත්‍රපති උපාධිය මාස්ටර්ස් සම්පූර්ණ කරලා තියෙනවා. ඒ වගේම මම SLNIPC එකේ ඉහළම ජ්‍යෙෂ්ඨම සමාජිකත්වයේ වන FIPC සමාජිකත්වය ලබාගෙන තියෙනවා. ඒ වගේම මම මනෝවිද්‍යාඥයෙක්, ඒ වගේම මෝහනවේදියෙක් විදිහටත් කටයුතු කරනවා. එතකොට ඔබට මේ පාඨමාලාවට සම්බන්ධ වීමත් එක්ක මෝහන අත්දැකීම් ලබා ගන්නත් අවස්ථාව තියෙනවා. කොහොමද මෝහනය සිදු වෙන්නේ? එතකොට ඒ මෝහණයට මුහුණ දෙනකොට මොන වගේ දේ හැම දෙයක්ම ඔයාලට සියසින්ම දැක බලා ගන්නත් අවස්ථාව තියෙනවා. ඒ සායනික පුහුණුව තුළදී ඔයාලට මේ අවස්ථාව ලබා දෙනවා. ඒ වගේම අපි ගොඩක් පරීක්ෂණ කටයුතු කරනවා. ඒ පරීක්ෂණ කටයුතු වලට ඔයාලට සම්බන්ධ වෙන්නත් අවස්ථාව ලැබෙනවා. ඒකත් විශේෂත්වයක්. මීළඟට මම හඳුන්වලා දෙන්න මිස් සඳරුවනී දීප්තිකා. ඒතර මෙතුමිය ගැන කතා කරොත් මෙතුමියත් මනෝපදේශකවරියක්. මෙතුමියත් SLNIPC සමාජිකාවක් වෙනවා. ඒ වගේම විශේෂයෙන්ම ඇය මේ මයින්ඩ්ෆුල්නස් සම්බන්ධයෙන් නැත්නම් සතිමත් භාවය සම්බන්ධව කටයුතු කරන කතිකාචාර්යවරියක් වෙනවා. ඒ වගේම එතුමිය කැලණිය විශ්වවිද්‍යාලයේ ශාස්ත්‍රපති උපාධියත් නිම කරලා ඉන්නේ. ඉතින් එතුමියත්
ඔබත් සමග සම්බන්ධ වෙනවා මේ ඩිප්ලෝමා පාඨමාලාව තුළ ඔබට ඉගැන්වීම සඳහා. ඉතින් ඒ නිසා ඔබට මේ වගේ ගොඩක් අත්දැකීම් බහුල අයගෙන් ඉගෙන ගන්න මෙතනදී අවස්ථාව සැලසෙනවා. ඒ වගේම තව අපේ ඉන්නවා මිස් සුජානි මේනකා. එතකොට එතුමිය ගැන කතා කරොත් එතුමිය කටයුතු කරනවා ළමා ආරක්ෂණ අධිකාරියේ උපදේශකවරියක් විදිහට එතුමිය කටයුතු කරන. එතකොට අපේ ආයතනයේ ඔබට මෙතුමියව හමු වෙනවා සායනික පුහුණුව තුලදී කණ්ඩායම් ප්‍රතිකාර, චිත්‍ර ප්‍රතිකාර, කලා ප්‍රතිකාර ඒ සියල්ලම ඔබට උගන්වන්නේ මෙතුමිය විසින්. එතකොට එතුමිය ඔබට ඒ අවශ්‍ය කරන පුහුණු වීම ලබා දීම සිදු කරනවා. ඒ වගේම තමයි මම ඔබට ඉස්සෙල්ලත් කිව්වා අපි මේ මනෝපදේශකවරයෙක් වෙන්න අවශ්‍ය කරන හැම ශේෂ්ත්‍රයක් ගැනම ඔයාලට හොඳ දැනුමක් ලබා දෙනවා කියලා. ඊළඟට ඉන්නේ මිස්ටර් දක්ෂනේස් ෆර්නෑන්ඩෝ. ඒතර මෙතුමා ගැන කතා කරොත් මෙතුමා වෘත්තියෙන් නීතිඥවරයෙක්. එතකොට මෙතුමාව අපි සම්බන්ධ කරගෙන තියෙන්නේ ඔබට දැන් උපදේශකවරයෙක් විදිහට සමහරක් අවස්ථාවන් වලදී නීතිය සම්බන්ධ ප්‍රශ්න එන්න පුළුවන්. ඒ කියන්නේ දැන් සේවාලාභියෙක් ඔයා ළඟට ඇවිල්ලා අහන්න පුළුවන් මේ මොකක් හරි නීතිමය ගැටලුවක්. හරි. එතකොට ඒ වගේ අවස්ථාවකදී ඔයා නීතිය ගැන ටිකක් හරි දැනුවත් වෙලා ඉන්න එක වටිනවා. මොකද එහෙම නැති වුණොත් ඔයාට සිද්ධ වෙනවා අනේ මම දන්නේ නැහැ වෙන මේ ඔයාලෝ කෙනෙක් ගාවටම ගිහිල්ලා අහගන්න කියලා කියනනේ. හැබැයි එහෙම කියනවට වැඩිය අපිටම පුළුවන්කම තියෙනවා නම් මේක ටිකක් පැහැදිලි කරලා ඊට පස්සේ ලෝය කෙනෙක් ගාවට යන්න කියලා යට උපදෙස් දෙන්න ඒක ගොඩක් වටිනවා. මොකද ඒකෙන් පේන්නේ අපේ පරිණතභාවය. ඉතින් ඒ නිසා තමයි ඔබට ඒ අවශ්‍ය කරන නීතිමය දැනුම ලබා දීම සඳහා අපි මේ ඩිප්ලෝමා පාඨමාලාවට නීතිඥවරයෙකුගෙත් සහාය ලබා ගන්න. එතකොට ඔබට මේ නීතිඥතුමා හරහා පුළුවන්කම තියෙනවා ඒ සම්බන්ධව දැනුම වර්ධනය කරගන්න. ඒ වගේම තමයි උපදේශනය ගැන කතා කරද්දී මත්ද්‍රව්‍ය උපදේශනය කියන එක වෙනම ශේෂ්ත්‍රයක්. මේ මත්ද්‍රව්‍ය වර්ග මොනවද? මේ මත්ද්‍රව්‍ය ගත්තාම මොන වගේ ඉෆෙක්ට්ස්ද සිද්ධ වෙන්නේ? ඒ වගේම මත්ද්‍රව්‍ය ගන්න කෙනෙක්ට මොන වගේ ප්‍රතිකාරද කරන්න ඕනේ? කොයි විදිහටද යාව පුනරුත්ථාපනය කරන්න ඕනේ? ඉතින් මේ දේවල් ගැන කතා කරන්න අපි මේ යොමු කරලා තියෙන ඔබ වෙනුවෙන් මිස්ටර් සමන්ත හේවගේ. ඒතර මෙතුමා ගැන කතා කරොත් මෙතුමා අන්තර්ජාතිකව පිළිගත් ඩ්‍රග් කවුන්සලර් කෙනෙක් විදිහට හඳුන්වන්න පුළුවන්. එතකොට ඒ සම්බන්ධව මත්ද්‍රව්‍ය උපදේශනය සම්බන්ධව සියලු දේවල් පිළිබඳව ඔබ පුරුදු පුහුණු කිරීම සඳහා තමයි මෙතුමා අපිත් එක්ක සම්බන්ධ වෙන්නේ. එතකොට අපේ ආචාර්ය මණ්ඩලය ඒ වගේම මම දැන් ඔයාලට අපේ මේ ඩිප්ලෝමා පාඨමාලාවේ විෂයන් හඳුන්වා දීම සිදු කරන්නම්. අපේ විෂයන් 10ක් තියෙනවා. මේ විෂයන් 10ට අමතරව තමයි සායනික පුහුණුව ඔබට තියෙන්නේ. ඒතර ඔක්කොම එකතු වුණාම 11ක් වෙනවා. හරි? මේ විෂයන් මොනවද කියලා මම කෙටියෙන් හැඳින්වීමක් කරන්නම්. මොකද ඔයාලට ඒ විෂයන් ගැන අවබෝධයක් තිබීමත් වැදගත් මේ ඩිප්ලෝමාවට සම්බන්ධ වෙද්දී. එතකොට මේ පළවෙනියටම තියෙනවා මූලික මනෝවිද්‍යාව, බේසික් සයිකොලොජි. මේ විෂය තුල තමයි අපි මනෝවිද්‍යාවේ මූලික න්‍යායන්. ඒ කියන්නේ මනස ගැන, ඊට පස්සේ අභිප්‍රේරණයේ මොටිවේෂන් ගැන, ඊට පස්සේ නිින්ද ගැන, සංජානනය අපි දෙයක් හඳුන ගන්න ආකාරය ගැන වගේ මූලික සංකල්ප මනෝවිද්‍යාවේ මූලිකම සංකල්ප උගන්වන විෂය තමයි දරුවනේ බේසික් සයිකොලොජි කියලා කියන්නේ. ඒතර මේ විෂයේදී ඔබ මේ සංකල්ප සම්බන්ධ මූලික අවබෝධය ලබා ගන්න. ඊළඟට අසාමාන්‍ය මනෝවිද්‍යාව. මේ විෂය තුල අපි සාකච්ඡා කරන්නේ මානසික අක්‍රමතා පිළිබඳ. ඒ කියන්නේ අපි මේ මානසික අක්‍රමතා ගැන කතා කරන්නේ DSM-5 එකට අනුව. DSM-5 කියලා කියන්නේ මේ මානසික රෝග වර්ගීකරණයන්ගේ අලුත්ම වර්ගීකරණ. දැන් මේ වෙනකොට DSM-5 TR එකකුත් ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ ඒකට තවත් මානසික රෝග ඇතුළත් වෙලක් තියෙනවා. ඒතොර මේ අත්පොත් පාවිච්චි කරලා තමයි අපි අසාමාන්‍ය මනෝවිද්‍යා දැනුම ඔබට ලබා දෙන්නේ. මොකද කාලෙන් කාලෙට මානසික රෝග වෙනස් වෙනවා. එක කාලයක් මානසික රෝගයක් කියලා හඳුනාගත්ත දේ තවත් කාලෙක එහෙම නෙවෙයි කියලා හඳුනා ගන්නවා. හොඳම උදාහරණය තමයි සමලිංගිකත්වය වගේ දේවල්. ඒක කලින් මානසික රෝගයක් කියලා හැඳින්වුවාට ඊට පස්සේ ඒක මානසික රෝගයක් නෙවෙයි කියලා තමයි හඳුනගන්නේ.
ඒතර මේ වගේ අප්ඩේටඩ් නොලෙජ් එකක් ඔයාලට තියෙන්න ඕනේ. නේ? ඒතකොට සේවාලාභියා ප්‍රශ්නේ කියද්දි ඔයාලට ඩයග්නෝස් කරන්න. නේ මෙයාගේ රෝග විනිශ්චය කරන්න පුළුවන්කම තියෙන්න ඕනේ. ඒ නිසා අසාමාන්‍ය මනෝවිද්‍යාව විෂය තුලදී අපි මේ දේවල් ගැන සාකච්ඡා කරමු. ඊළඟට ළමා මනෝව්‍යාධි වේදය. child psychopathology. දරුවනේ මේ විෂය තුල අපි සාකච්ඡා කරන්නේ දරුවන්ට ඇතිවන මානසික අක්‍රමතා සම්බන්ධව. ඒ කියන්නේ දරුවන්ට ඇති වෙන්න පුළුවන් ADHD, ඊළඟට ඔටිසම් තත්වයන්, ඊට පස්සේ ඉගෙනුම් දුෂ්කරතාවයන් සම්බන්ධව, ආහාර ගැනීමේ දුෂ්කරතාවයන් සම්බන්ධව, නිින්ද ආශ්‍රිත අක්‍රමතා සම්බන්ධව, ඊට පස්සේ මල පහ කිරීම සම්බන්ධ අක්‍රමතා, මේ වගේ ගොඩාක් දේවල් මේ විෂය ඇතුළේ තියෙනවා. එතකොට මෙතනත් අපි මානසික රෝග පිළිබඳව දරුවන් මූලික කරගෙන ඉගෙන ගැනීම තමයි මෙතනදී සිද්ධ වෙන්නේ. ඊළඟට අපේ මේ මාසේ මේ කණ්ඩායම ආරම්භ වෙන විෂය තමයි අධිමනෝවිද්‍යාව, පැරාසයිකොලොජි. මේ පැරාසයිකොලොජි කියලා කියන්නේ මනෝවිද්‍යාවේ මේ වෙනකොට අතිශය ප්‍රචලිත වෙච්ච විෂයක්. ඒ වගේම අද වෙනකොට ගොඩක් අය රුචිකත්වයක් දක්වන, නේ ගොඩක් හොයන්න උනන්දුවක් දක්වන විෂයකුත් වෙනවා අධිමනෝවිද්‍යාව කියන විෂය. ඒතර මේ විෂය තුලදී අපි කතා කරනවා අපේ සාමාන්‍ය ඇසට නොපෙනෙන දේවල් සම්බන්ධව. අධිමානසික හැකියාවන් පිළිබඳව, ඒ අධිමානසික හැකියාවන් වල තියෙන සයිකොලොජි එක මොකක්ද කියන එක පිළිබඳව, ඒ වගේම අපි මේ තුල කතා කරනවා අපේ ආත්මය පිළිබඳව, ඊට පස්සේ සබාධම සම්බන්ධයෙන් මොන වගේ අධිමනෝවිද්‍යාත්මක න්‍යායන්ද තියෙන්නේ කියන දේවලුත් අපි කතා කරනවා. එතකොට මේ කතා කරන දේවල් හැම එකක්ම විද්‍යාත්මකයි. මොකද දැන් අතීතයේ විද්‍යාව තුළින් හඳුනාගත්ත නැති දේවල් ගොඩක් මේ අධිමනෝවිද්‍යාත්මක කරුණු කාරණා ගොඩක් ක්වොන්ටම් භෞතික විද්‍යාවෙන් අද වෙනකොට හඳුනාගෙන තියෙනවා. ඒ නිසා ඔබ ඒ ගැනත් දැනගන්න ඕනේ. මොකද ඔබ නැත්තම් අන්තගාමී වෙලා ඩයග්නෝස් එකට යන්න පුළුවන්. එතකොට ඔයාගේ මේ අන්තගාමීත්වයත් එක්ක ඔයා කරන ප්‍රතිකාරයේ ප්‍රයෝජනයක් නැති වෙන්න පුළුවන් සේවාලාභයට. ඒ නිසා මේ අධිමනෝවිද්‍යාත්මක කරුණුත් ඔබ හඳුන ගන්නට ඕනේ. ඔයාට හරි ඩයග්නෝස් එකක් කරන්න නම්. ඉතින් ඒ නිසා තමයි අපි මේ විෂයත් ඔබ වෙනුවෙන් ඉදිරිපත් කරන්නේ. එතකොට මේ කණ්ඩායම දැන් මේ මම කතා කරන මේ කණ්ඩායම ආරම්භ වෙන්නේ අධිමනෝවිද්‍යාව කියන විෂය. නේ ගොඩක්ම ඉන්ටරෙස්ටිං විෂයක්. නේ ඉතින් ඒ නිසා ඔබට මේ දැනුම ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා අනාගතයේ ඔබ මේ වෘත්තික එක් විදිහට කටයුතු කරද්දී. නේ ඒක ඔයාලට වැඩ කරගෙන යද්දී තේරෙයි ඒ දැනුම කොච්චරක් ප්‍රයෝගී වෙනවාද කියලා. ඒතර අධිමනෝවිද්‍යාව වගේ විෂය ගොඩක් ලංකාවේ උගන්වන්නේ නැහැ. ඒකත් ඉගෙනුවත් ගොඩාක්ම මේ සයන්ටිෆික් පැත්තට යොමු වීම, විද්‍යාත්මක පැත්තට යොමු වීම ගොඩක් අඩුයි. හැබැයි අපේ ආයතනයේ තියෙන විශේෂත්වය තමයි අපි විද්‍යාත්මක කරුණු කාරණා ගැන තමයි මෙතනදී කතා කරන්නේ. මේ විද්‍යාත්මකව කොයි විදිහටද මේ අධිමානසික සිදුවීම් දිහා බලන්නේ කියන එක ගැන ඔයාට හොඳ අවබෝධයක් මේ විෂය තුලදී ලැබෙනවා. ඊළඟට සෞඛ්‍ය මනෝවිද්‍යාව, health psychology. දරුවනේ අපි මනස විතරක් ඉගෙනගෙන හරියන්නේ නැහැ. නේ මනස සහ ශරීරය කියන මේ දෙකම ගැන අපි දැනගන්නට ඕනේ. ඒතර අපි මානසික පීඩනයකින් ඉද්දී අපේ ශරීරයටත් ඒක බලපානවා. විශේෂයෙන්ම අපි මානසික පීඩනයක දැඩි ලොකු කාලයක් ඉන්නකොට අපිට දියවැඩියාව, කොලෙස්ටරෝල්, හෘද රෝග, නේ අධිරුධිර පීඩනය වගේ තත්ත්වයන් පවා ඇති වෙන්න පුළුවන්. ඊට පස්සේ වේදනා, කැක්කුම් වගේ තත්ත්වයන් එන්න පුළුවන්. නේ සමහරක් වෙලාවට කිසිම රිපෝට් එකකට අහුවෙන්නේ නැති කායික රෝග තත්ත්වයන් ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා තමයි අපි මේ සෞඛ්‍ය මනෝවිද්‍යාව කියන විෂයේදී මේ දෙකේ තියෙන සම්බන්ධතාවය ගැන කතා කරන්නේ. ඒතර මේ සම්බන්ධතාවය ගැන ඔයා හරියට අවබෝධ කරගත්තොත් ඔයාට ඒක පහසුවක් වෙනවා ඔයාගේ සේවාලාභියාගේ තියෙන තත්ත්වය හරියටම ඩයග්නෝස් කරගන්න. ඒ තියෙන්නේ පළවෙනි වාරේ නැත්නම් ෆස්ට් සෙමෙස්ටර් එකේ තියෙන සබ්ජෙක්ට්ස්. ඊළඟට සෙකන්ඩ් සෙමෙස්ටර් එක. දරුවනේ මේ සෙමෙස්ටර් එක තමයි ගොඩක්ම වැදගත් වෙන්නේ. මොකද ඔයා පළවෙනි සෙමෙස්ටර් එකේදී ඉගෙන ගන්නේ ගොඩක් තියරි පාර්ට් එකක්. හැබැයි දෙවෙනි කොටසේදී ඔයා ගොඩක් ප්‍රැක්ටිකල් සයිඩ් එකක් තමයි ඉගෙන ගන්න. ඒතර මේ යටතේ තියෙන උපදේශන මනෝවිද්‍යාව. ඒතර උපදේශකවරයෙක් විදිහට ඔබ කටයුතු කරද්දී මොන ක්‍රමවේදද පාවිච්චි කරන්න ඕනේ. ඒතර ඒ ක්‍රම ශිල්ප සම්බන්ධව අපි මේ විෂය තුලදී කතා කරනවා.
සේවාලාභියා එන ප්‍රශ්නෙත් එක්ක අපි බලනවා එයාගේ අතීතයට ගිහිල්ලා අතීත හේතු හොයන්න ඕනේද? නැත්නම් එයාගේ චර්යාව වෙනස් කිරීමටද මූලිකත්වය දෙන්න ඕනේ. එයාගේ ප්‍රජානනය කියලා එයා හිතන විදිහ වෙනස් කරන්නද මූලිකත්වය දෙන්න ඕනේ. ඒතර ඊට අනුව අපි සුදුසු උපදේශන ක්‍රමවේදය මේ සඳහා යොදා ගන්න ඕනේ. ඒතර ඒ දේවල් හඳුනගන්න විෂය තමයි උපදේශන මනෝවිද්‍යාව කියලා කියන්නේ. ඊළඟට උපදේශන ආචාර ධර්ම කවුන්සලින් එතික්ස් මම ඉස්සලත් කිව්වා උපදේශකවරයෙක් විදියට කටයුතු කරද්දී අනිවාර්යයෙන්ම ඔබ ආචාර ධර්ම අනුගමනය කරන්න ඕන. එහෙම නැති වුණොත් ඔබට පසුකාලීනව ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ඔබ මේ වෘත්තියට ප්‍රවිෂ්ඨ වුණාට පස්සේ. නේ? ඉතින් ඒ නිසා මේ ප්‍රශ්න ඇති නොවෙන්න අපි මේවා ගැන හරියට දැනගෙන ඉඳීම වැදගත්. ඒ නිසා තමයි මේ විෂය තුල ඔබට ඒ ආචාර ධර්ම ගැන කියලා දෙන්නේ. දැන් උදාහරණයක් විදිහට කිව්වොත් අපිට සේවාලාභීන්ගේ තොරතුරු ඒ කිසිවක් කිසිම කෙනෙක් එක්ක කියන්න බෑ. අඩුම අපේ පවුලේ කෙනෙක් එක්කවත් කියන්නේ නැහැ. නේ? ඒතර එයාගේ අනන්‍යතාවය හෙළි වෙන පරිදි. ඒතර එහෙම කිව්වහම මොකද වෙන්නේ? එතකොට මේ සේවාලාභියා අපහසුතාවයටපත් වෙනවා නේ. ඒතර අපි ගැන තියෙන විශ්වාසය තමයි එතෙන්දී පළුදු වෙන්නේ. ඒ නිසා මේ වගේ ආචාර ධර්ම ගොඩක් තියෙනවා. අපිට සේවාලාභියෙක් එක්ක අනවශ්‍ය සම්බන්ධතාවලට යන්න බෑ. නේ එතකොට ඒ තියෙන ආචාර ධර්ම සියල්ලම අපි මේකෙදි කියලා දෙනවා. උපදේශන කුසලතා. උපදේශන කුසලතා නැත්නම් කවුන්සලින් ස්කිල්ස් කියලා කියන්නේ අපි උපදේශනය කරද්දී සේවාලාභියාගේ විශ්වාසය දිනා ගන්න, ඒ වගේම එයාට කිසිම අපහසුතාවයකින් තොරව එයාගේ ගැටලුව ගැන අපිත් සමග සාකච්ඡා කරන්න, නේ එයාට ඒ ගැටලුව ගැන කියන්න මොටිවේෂන් එකක් ලබා දෙන්න පාවිච්චි කරන දේවල් තමයි අපි උපදේශන කුසලතා කියලා කියන්නේ. එතකොට මේ ඩිප්ලෝමා පාඨමාලාව තුලදී අපි උපදේශන කුසලතා ගැන කතා කරනවා. ඒ වගේම සායනික පුහුණුවේදී අපි මේ දේවල් ප්‍රැක්ටිස් කරනවා. නේ? රෝල් ප්ලේ සෙෂන්ස් හරහා අපි මේවා ප්‍රැක්ටිස් කරනවා. කොහොමද අපි මේ එක එක ස්කිල් එක පාවිච්චි කරන්නේ? නේ? සේවාලාභියාට ඒකෙන් ලොකු ප්‍රයෝජනයක් තියෙනවා. මොකද අපි හොඳට උපදේශන කුසලතා පාවිච්චි කරනවා කියලා කියන්නේ සේවාලාභියට අපි හොඳින් සවන් දෙන කෙනෙක් බවට පත් වෙනවා. සේවාලාභියට එයාගේ ප්‍රශ්නේ සමහරක් විට මෙච්චර කාලයක් කාටවත් නොකියපු ඒ ප්‍රශ්නය අපිට කීම හරහා එයාට මානසිකව ලොකු සැහැල්ලුවක් දැනෙනවා. ඒ සැහැල්ලුව දැනෙන්න නම් අපි හරියට උපදේශන කුසලතා පාවිච්චි කරන්නත් ඕනේ. ඒ නිසා ඒ සඳහා අවශ්‍ය කරන පුහුණුවත් අපි ලබා දෙනවා. ඊළඟට සාමාන්‍ය ක්‍රම ශිල්ප. දරුවනේ මේ විෂය තුල අපි කතා කරන්නේ දැන් අපි උපදේශක වෘත්තිය ගැන කතා කරොත් දැන් මේක අදී එක ආරම්භ වෙච්ච දෙයක් නෙවෙයි නේ. එතකොට මේ මනෝවිද්‍යාවේ විවිධ ගුරුකුල ඉඳලා තියෙනවා. ඒතර ඒ ගුරුකුල විසින් එක එක මනෝ ප්‍රතිකාර ඉදිරිපත් කරලා තියෙනවා නේ. යටිහිතේ තියෙන දේවල් ලබා ගන්න, ඒ දේවල් දැනගන්න මෙන්න මේ ප්‍රතිකාරය නේ. ඊට පස්සේ යාගේ චර්යාව හදන්න මේ ක්‍රමවේදය. ඊට පස්සේ ආ හිතන විදිය හදන්න මේ ක්‍රමවේදය. ඒ වගේ ප්‍රතිකාර ගොඩක් ඉදිරිපත් කරලා තියෙනවා. එතකොට අපි මේ සාමාන්‍ය ක්‍රම ශිල්ප කියන විෂය තුලදී කතා කරන්නේ අන්න ඒ විදිහට එක එක ගුරුකුල විසින් මේ ප්‍රධාන මනෝවිද්‍යාවේ ගුරුකුල විසින් ඉදිරිපත් කරපු මනෝ ප්‍රතිකාර වර්ග මොනවද කියන එක තමයි අපි මේ විෂය තුල කතා කරන්නේ. එතකොට මෙතනත් මනෝ ප්‍රතිකාර රාශියක් තියෙනවා. ඒ වගේම අපේ ඩිප්ලෝමා පාඨමාලාව තුළ ප්‍රධානතම විෂයක් තමයි මනෝ ප්‍රතිකාරක ක්‍රම ශිල්ප සයිකෝതെරපියුටික් ටෙක්නික්ස්. දරුවනේ මනෝවිද්‍යාව කියන්නේ දවසින් දවස අලුත් වෙන විෂයක්. මේ විෂය තුල දැනුම අපි ගොඩාක් වර්ධනය කරගන්න තරමට තමයි අපිට මේ ශාස්ත්‍රයේ දිගටම රැඳී සිටින්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඒ නිසා අපි ජාත්‍යන්තරව පිළිගත් මනෝ ප්‍රතිකාර ක්‍රම මෙතනදී මේ විෂය තුලදී අපි කතා කරනවා මනෝ ප්‍රතිකාර ක්‍රම 102ක්. හරි? 102ක් මෙතන තියෙනවා. ඒතර ඊට අමතරව ඒකේ තව පොඩි ඒවාත් තව ගොඩාක් තියෙනවා. හරි? ඒතර ඒ වගේ මනෝ ප්‍රතිකාර ක්‍රමවේද රාශියක් ඔබට උගන්වන්න හේතුව තමයි ඔබ මේ මනෝ උපදේශන වෘත්තියට ප්‍රවිෂ්ඨ වුණාට පස්සේ ඔබට බයක් නැතිව ඔබේ සේවාලාභියාගේ තියෙන ගැටලුවට ප්‍රතිකාර කරන්න. ඔයා එතකොට ප්‍රතිකාර වර්ග දන්නවා. ඉතින් ඒ නිසා අපි මනෝ ප්‍රතිකාර රාශියක් ඔබට මේ විෂය තුලදී උගන්වනවා. නේ? එතකොට ඒ ප්‍රතිකාර පාවිච්චි කරලා ඔයාලට පුළුවන් ඔයාට එන ඕනම සේවාලාභියෙකුට ඉතාම හොඳ සේවාවක් ලබා දෙන්න. ඒ අලුත් දැනුමත් එක්ක ඔයා ඉස්සරහට ගියොත් ඔබ අනිත් උපදේශකවරුන් අතරින් කැපී පෙනෙන උපදේශකවරයෙක් බවට පත් වෙයි. එතකොට ඒව තමයි අපි විෂයන් ඊළඟට සායනික පුහුණුව. ඒක සායනික පුහුණුව සිද්ධ වෙන්නේ කොහොමද කියන දේ සම්බන්ධයෙන් මම ඔයාලට ඡායාරූප කිහිපයක් පෙන්වන්නම්. මේ තියෙන අපේ සායනික පුහුණුවේ අවස්ථා කිහිපයක ඡායාරූප.
එතකොට මේ තියෙන්නේ අපි මනෝ ප්‍රතිකාර පුරුදු පුහුණු කරන ආකාරය. එතකොට මේ හැම මනෝ ප්‍රතිකාරයක්ම අරගෙන අපි මේ මනෝ ප්‍රතිකාරය කොහොමද සිදු කරන්නේ නේ? එතකොට මේ ප්‍රධාන දේවල් අපි කොහොමද සේවාලාභියාට ඇප්ලයි කරන්නේ කියන දේ මුලින්ම අපි එක්ස්පීරියන්ස් කරලා හිටියොත් තමයි අපිට සේවාලාභියාට ඒක ප්‍රයෝජනවත් විදියට ඇප්ලයි කරන්න පුළුවන්කම තියෙන්නේ. අන්න ඒ නිසා අපි මේ සායනික පුහුණුව තුළදී ඔබට මේ විදියට පුරුදු පුහුණු කිරීම කරනවා. නේ? ඒතර අපේ අධීක්ෂණයේ යටතේ ඔයාට මේ පුරුදු පුහුණු වීම සිදු කරන්න පුළුවන්. ඒ වගේම රෝල් ප්ලේ සෙෂන්ස් හරහා ඔබට තියෙන මොන හරි මේ මේ උපදේශන ශාස්ත්‍රය තුල ඔබේ කුසලතා වැඩි දියුණු කරගන්නට අපි මේ රෝල් ප්ලේස් පාවිච්චි කරනවා නේ. එතකොට ඔබ ඒ රංගපෑම තුලින් ඔබට තේරෙනවා කොහොමද සැබෑ සේවාලාභියෙකුට ඔබ මුහුණ දෙන්නේ. කොහොමද සැබෑ සේවාලාභියෙකුගේ ප්‍රශ්නේ තේරුම් අරගෙන අපි කතා කරන්න ඕනේ. මොකද මේක සාමාන්‍ය කතා බහක් නෙවෙයි. උපදේශනය කියන්නේ සමහරක් කෙනෙක් මතු පිටින් බලලා කියන්න බලා උපදේශනය කියන අයියෝ ඉතින් කතා කරන එකනේ මහ දෙයක් නෙවෙයිනි කියලා. හැබැයි දරුවනේ හොඳට මතක තියාගන්න මෙතන කතා කිරීමට වැඩි යමක් තියෙනවා. නේ? හරි පරිස්සමෙන් මේ දේ කරන්නත් ඕනේ. ඒකට ඒක හරියට කරන්න නම් අපි මුලින් ප්‍රැක්ටිස් එක හදා ගන්න ඕනේ. කෙලින්ම ඔයාට සේවාලාභියෙක් එක්ක ගිහින් කතා කරන්න කියලා දුන්නට තේරුමක් නැහැ. මොකද ඔයාටම එතකොට තේරෙනවා මේක මේ මම කරන විදිය හරි නැහැ කියලා. ඉතින් ඒ නිසා තමයි අපි මේ රෝල් ප්ලේස් හරහා ඒ වගේ මේ ප්‍රතිකාර මෙහෙම ක්ලාස් රූම් එකේ ප්‍රැක්ටිස් කරලා ඔබට මේ කුසලතාවය හරි ආකාරයට ලබා දෙන්න කටයුතු කරන්න. ඒ වගේම තමයි දරුවනේ අපේ ආයතනයේ තවත් විශේෂත්වයක් තියෙනවා. ඒක තමයි දැන් අපි ලංකාවට අවධානය යොමු නොකර බටහිරට අවධානය යොමු කරමු. මොකද මේ උපදේශනය වගේ විෂයන් එන්නේ බටහිරින්නේ. බටහිර මේ වෙනකොට උපදේශනයේ කාමරයකට සීමා කරන්නේ නැහැ. එතනින් එපිටටත් ගිහිල්ලා තියෙනවා. එතකොට අපේ ආයතනයේ ඔබ මේ සායනික පුහුණුව හදාරන කාල සීමාව තුලදී ඔබව මේ වගේ ස්ථානවලට අපි එක්කගෙන යනවා. මේ තියෙන අපේ යෝගා සහ ජල ප්‍රතිකාර වැඩමුළුව පැවති අවස්ථාවක්. එතකොට මේ සබහා දහම් ප්‍රතිකාරය ඒ ඔක්කොම මේ වැඩමුළුවේදී කරලා තියෙනවා. එතකොට මේ විදිහට ඔබව ස්වභාවික පරිසරයකට එක්කගෙන ගිහිල්ලා ඒ භාවනා කිරීම ඊට පස්සේ ඔබට යෝගා පුහුණු වීම ඒ වගේම අනිකුත් ප්‍රතිකාර ක්‍රම ඒ හැම දෙයක්ම අපි එලිමහනට ඔබව රැගෙන ගිහිල්ලා වෙනම ස්ථානයකට ගිහිල්ලා සිදු කරනවා. ඒතර මේ දේවල් ඔබ අත්දකින්න එකෙන් ඔබව මේ දේවල් එක්ස්පීරියන්ස් කරන එකේ තියෙන ප්‍රයෝජනය තමයි ඔබට එතකොට තේරෙනවා මේ මනෝ ප්‍රතිකාරය කොච්චර ප්‍රයෝජනවත්ද. ඒක සේවාලාභියට ඇප්ලයි කරන විදිය ගැන ඔයාලට හොඳ අවබෝධයක් එනවා. ඒ නිසා අපි උපදේශන කාමරයට පමණක් සීමා වෙන්නේ නැහැ. මේ තියෙන්නේ ඒ වගේ තව ඡායාරූප කිහිපයක් අපේ යෝගා වැඩසටහන පැවති. මේ තියෙන්නේ ඒ වගේ තවත් වැඩමුළුවක ඡායාරූප කිහිපයක්. ඊළඟට අපේ ආයතනයට ඔබ සම්බන්ධ වීමත් එක්ක මම කියවනේ මුලිනුත් ඔයාගේ පෞරුෂය හදන්න, ඒ වගේම ඔයාගේ නායකත්ව කුසලතා වැඩි දියුණු කරගන්න, ඒවලත් අපි අවස්ථාව සලසලා දීලා තියෙනවා. මේ තියෙන්නේ අපේ ඒ විදිහට පසුගිය අවුරුද්දක පැවති මනසුව සූර්ය මංගල්‍යයේ ඡායාරූප කිහිපයක්. ඊළඟට දැන් ඔබ උපදේශකවරයෙක් විදිහට එළියට යද්දී ඔබ අනිවාර්යයෙන්ම කරන්න ඕන දේ තමයි ඔබේ නම හදාගන්න එක. නේ? ඒ වගේම ඔයාගේ එක්ස්පීරියන්ස් වැඩි කරගන්න එක. ඒ දේවල් නැතිව ඔයා කොයි ඩිප්ලෝමාව කරත් තේරුමක් නැහැ. ඉතින් ඒ නිසා අපි ඔබේ නම හදලා දීමත් කරනවා. ඒ කියන්නේ මොකක්ද? ඔබට සමාජයේ ඔයාගේ නමක් හදාගන්න පුළුවන් විදිහටත් අපි ඔයාට උදව් කරනවා. මේ තියෙන්නේ අපේ බැච් කිහිපයකම දරුවන් විසින් එයාලගේ අන්තිම ගෲප් ප්‍රොජෙක්ට් එක විදිහට සිදු කරපු ෂෝට් මූවිස් කිහිපයක්. ඒතර මේ ෂෝට් මූවි කරන එකේ මොකද්ද බලාපොරොත්තු වෙන්නේ? එකක් සමාජයට පණිවිඩයක් දෙන එක. ඒතර මේවැ මානසික ගැටලු ගැන ඒවා විසඳ ගන්න විදිහ ගැන මේ වගේ ෂෝට් මූවිස් තමයි තියෙනවා. ඔයාලට අපේ මනසුව කියන YouTube channel එකට ගියොත් මේ ෂෝට් මූවිස් බලන්න පුළුවන්. ඒතර මේ හරහා සමාජය දැනුවත් කිරීමක් කරනවා. ඒ වගේම අපේ ඉගෙන ගන්න සිසුන්ගේ මේ යාළගේ පෞරුෂය වර්ධනය කිරීම. ඒතර බය නැතිව යාළට ඉදිරිපත් වෙලා දෙයක් කරන්න පුළුවන්කම ඇති කිරීමත් අපේ අරමුණක් වෙනවා. ඊළඟට
ඒ වගේම අපේ සමාජ සේවාවන් අතර මම කියවනේ ඔයාලට මේ ඩිප්ලෝමා පාඨමාලා අවසන් වෙනකොට පුළුවන්කම තියෙනවා ඔයාට වෘත්තිකයෙක් විදියට එළියට යන්න. එහෙමනම් ඔයා සැබෑ සේවාලාභීන් එක්කත් මේ අත්දැකීම ලබා ගන්න ඕනේ. සැබෑ සේවාලාභීන්ටත් මනෝ ප්‍රතිකාර කරලා පුහුණුව ලබා ගන්න ඕනේ. එතකොට ඔයා අපේ සායනික පුහුණුවට සම්බන්ධ වුණාට පසුව ඔබට මෙන්න මේ වගේ අපිත් එක්ක වැඩමුළු වලට යන්න පුළුවන්. මේ තියෙන්නේ අපි ඒ විදිහට ළමා නිවාසයකට ගිහිල්ලා ඒ ළමයින්ට මනෝ ප්‍රතිකාර සිදු කරලා ඒ වගේම වෙන වෙනම උපදේශන ප්‍රතිකාර සිදු කරපු අවස්ථාවක ඡායාරූප කිහිපයක්. එතකොට මේ දේවල් වලින් ඔයාලට පුළුවන්කම තියෙනවා මේ එක්ස්පීරියන්ස් එක ගන්න. ඒ වගේම වෙන වෙනම අපි ඒවට සර්විස් ලෙටර්ස් උත් ලබා දෙනවා. එතකොට ඔයා හරියට මේ ඩිප්ලෝමා පාඨමාලාව තුළ ඒ වර්ක්ෂොප්ස් වලට සම්බන්ධ වෙලා ඒවේ සර්විස් එකටසුත් ගත්තොත් ඔයා මේ ඩිප්ලෝමා පාඨමාලා අවසන් කරද්දී පැය ගානක සර්විස් එකක් එකයි එක්ස්පීරියන්ස් එකක් එකයි ඔයා මෙතනින් එළියට යන්නේ. ඒ නිසා ඔයාට මේ උපදේශන ශාස්ත්‍රයේ වෙළඳපොළ විවර වෙනවා. මොකද ගොඩක් අයට තියෙන ප්‍රශ්න තමයි එක්ස්පීරියන්ස් නැහැ. ඒ නිසා රිජෙක්ට් වෙනවා කියන එක. හැබැයි අපේ යවන කවුන්සලර්ස්ට එක්ස්පීරියන්ස් උත් ඇති කරලා අපි යවන්නේ. නේ දැන් ගොඩක් තැන්වලින් සිද්ධ වෙන්නේ ඩිප්ලෝමාව කියනවා එතනින් අතහැරියා. හැබැයි අපි එහෙම නැහැ. ඔයාලව දිගටම අපි අල්ලගෙන ඉන්නවා. ඔයාලට අවශ්‍ය කරන පුහුණුව අපි දිගටම ලබා දීම සිදු කරනවා. මේ තියෙන මේ වගේ පාසලක පැවති. අපි මනසෝ ආයතනයේ ඔයාලා අපේ Facebook page එකට ගියොත් අපි පාසල් ගණනාවක මේ වගේ උපදේශන කඳවුරු පවත්වලා තියෙනවා. එතන මේ උපදේශන කඳවුරු වලට අපේ ඉගෙන ගන්න සිසුන්ව අපි එක්කගෙන යනවා. අපේ ඒ වගේ මිනිස්සු ලයිසන්ස් කවුන්සලර්ස්ලා තියෙනවා. එතකොට ඔබට පුළුවන් මේ සේවාලාභීන් එක්ක මේ දරුවන් එක්ක කතා කරන්න. මොකද යාළුවට හරියට ප්‍රශ්න තියෙනවා. දරුවන්ට ප්‍රශ්න නැහැ කියලා ඒතකොට ගොඩාක් ප්‍රශ්න තියෙනවා. දැන් අපි හිතන්නේ නැති ඒරියාස් අපිට ටච් වෙනවා මේ වගේ කඳවුරු වලට ගියාට පස්සේ. ඉතින් ඒ නිසා ඔයාලට වෙන වෙනම උපදේශනය කළේ අත්දැකීම ලබා ගන්න එතනදී තවස්සාව සැලසෙනවා. ඒ වගේම අපේ උපදේශන කඳවුරු එක තැනක විතරක් නෙවෙයි. අපේ රට වටේම උපදේශන කඳවුරු පැවැත්වෙනවා. එතකොට දැන් ඔබ ඉන්නේ අපි හිතමු දුර ප්‍රදේශයක. එතකොට ඔබට හිතෙනවා නම් මේ පාසලේ නැත්නම් ඔයා ඉගෙන ගත්ත පාසලේ වැඩමුළුවක් කරන්න ඕනේ කියලා අපි ඒ සඳහාත් සම්බන්ධ වෙනවා. මේ තියෙන මේ වගේ මීමුරේ ප්‍රදේශයේ පැවති වැඩමුළුවකදී ගත්ත ඡායාරූප කිහිපයක්. එතකොට මේ වේදී අපි උපදේශනය කරනවට අමතරව මනෝ ප්‍රතිකාර විශේෂයෙන්ම කණ්ඩායම් ප්‍රතිකාර මෙයාලට අපි සිදු කරනවා. එතකොට ඔයාට ඒ එක්ස්පීරියන්ස් එකත් හදාගන්න පුළුවන්කම තියෙනවා. මේ තියෙන ආකාරයට රුවන්වැල්ල ප්‍රදේශයේ පැවති වැඩමුළුවක ඡායාරූප කිහිපයක්. මේ තියෙන අවස්ථාවේදී ළමුන්ගෙන් අපිට ලැබිච්ච ප්‍රතිචාර ටික. ඒතර මේ වගේ ඔයාලටත් ලොකු ආත්ම තෘප්තියක් ලබා ගන්න මේක ඉවහල් වෙනවා. ඒ වගේම මේ තියෙන්නේ අපේ පසුගිය වසරක පැවති SLNIPC සමාජිකත්වයේ ලබා ගැනීමේ පරේක්ෂණයට අපේ සිසුන් පිරිසක් මුහුණ දෙන ආකාරය. එතකොට මේ පරේක්ෂණය සඳහා අපි ඔයාලව සූදානම් කරලා මේ විභාගයට සිත් කරනවා. එතකොට ඔයාලට ඒ විභාගය ඉන්ටර්විව් එක සමත් වුණාට පසුව පුළුවන් SLNIPC හි සමාජිකත්වය ලබා ගැනීමට. මේ තියෙන්නේ අපේ 2024 වර්ෂයේ පැවති කන්වොකේෂන් එකේ ඡායාරූප කිහිපයක්. අපේ 2024 වර්ෂයේ නම් කන්වොකේෂන් එක පැවතුනේ හෙක්ටර් කොබ්බෑ කඩුව කෘෂි පර්යේෂණ ආයතනයේ. අපේ මේ වසරේ ඩිප්ලෝමා ප්‍රධාන උත්සවය ඔයාලට අපේ වෙබ්සයිට් එකේ බලන්න මේ අපේ වෙබ්සයිට් එකෙත් ඒ වගේම අපේ Facebook page එකෙත් බලන්න පුළුවන්. මේ සැරේ අපි BMICH එකේ තමයි කන්වොකේෂන් එක පැවැත්වෙන්නේ. ඒතර ඔයාලට තියෙන්නේ BMICH එකේ තමයි. හරි මං ඉස්සරහ කිව්වා ඔයාලට අපි මේ ඩිප්ලෝමා පාඨමාලා අවසන් වුණා කියලා ඔබව අතහරින්නේ මේ තියෙන්නේ අපේ ආදි සිසුන් වෙනුවෙන් පැවති එයාලගේ කුසලතා ඔප්නැංවීමේ සැසියක් වැඩමුළුවක්. ඒ කියන්නේ දැන් මේ මනෝවිද්‍යාව කියන්නේ කාලෙන් කාලට වෙනස් වෙන විෂයක් අලුතින් මනෝ ප්‍රතිකාර මේකට ඉදිරිපත් වෙනවා අලුත් පරීක්ෂණ හරහා. ඉතින් ඒ අලුත් දැනුම අපි ඔබට නොමිලේම බෙදා දෙන්නත් කටයුතු කරනවා. එතන මේ විදිහට අපි ඔබට වෙනම වැඩමුළු පවත්වලා ඔබව තව තව අප්ඩේට් කරනවා. ඒකත් ඔයා මේ මනසු ආයතනත් එක්ක සම්බන්ධ වීමෙන් ලැබෙන තවත් ප්‍රයෝජනයක්. මොකද අපි ඩිප්ලෝමාවෙම ඔබව අතහැරලා යවන්නේ නැහැ. ඊට පස්සෙත් ඔයාට ඕනම අවස්ථාවක අපිත් එක්ක කතා කරලා මොකක් හරි ප්‍රශ්නයක් තිබුණොත් ඒ ප්‍රශ්නට විසඳුම් ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඔබට කිසිදු ගාස්තු ගෙවීමකින් තොරව මේ වගේ සැසිවලටත් සම්බන්ධ වෙන්න පුළුවන්කම තියෙනවා. ඊළඟට මේ තියෙන අපේ මනසුව
යක්කල ශාඛාව. එතකොට මෙතන මේ ස්ථානයේ තමයි ඔයාලට හ්ම්. දේශන පැවැත්වේ. මේ තියෙන්නේ එතන ඡායාරූප කිහිපයක්. එතකොට මේ ස්ථානය අපි විශේෂයෙන්ම නිර්මාණය කරලා තියෙන්නේ මම ඉස්සලත් කිව්වේ අපි උපදේශනය කියන එක දැන් කාමරයකට සීමා වෙන්නේ නැහැ කියලා. මේ තියෙන්නේ කවුන්සලින් හෝම් එකක්. ඒ කියන්නේ අපි මේ ස්ථානය නිර්මාණය කරලා තියෙන්නේ අපේ උපදේශනය ලබන සේවාලාභීන්ට උපදේශනය ලබා ගන්න මනෝ ප්‍රතිකාර කරන්න දෙකටම පහසු විදියට. ඒ වගේම එලිමහනෙත් අපි විශේෂයෙන්ම නිර්මාණය කරලා තියෙනවා. එයාලට ඇවිදින මන්තිරු නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේම එයාලට ටිකක් රිලැක්ස් වෙන්න ෆිෂ් තෙරපි ඒරියා එකක් අපේ වෙනම තියෙනවා. ඒතර මේ විදිහට අපේ ආයතනයේට ඔයාලා ආවට පස්සේ ඒ එක්ස්පීරියන්ස් එකත් ගන්න පුළුවන්කම තියෙනවා. ඊළඟට අපි දේශන ආරම්භ කරන දිනේ. දැන් අපි අද ආරම්භක දේශනය පැවැත්තුවා. ඒ වගේම ඔයාලගේ දේශන තියෙන අනිත් දවස් ගැන දැනුම් දුන්නා. දැන් මේ පාඨමාලාවට සම්බන්ධ වෙච්ච නැති අයට කොහොමද සම්බන්ධ වෙන්නේ කියලා මම ඊළඟ ස්ලයිඩ් එකෙන් කියනවා. දේශන තියෙන දවස් ගැනත් කියන්නම්. අපේ ලෙක්චර්ස් යනවා වර්ග දෙකක්. එකක් තමයි recorded lectures. රෙකෝඩඩ් ලෙක්චර්ස් තියෙන්නේ සතියන්තේ. ඒ කියන්නේ සෙනසුරාදා ඉරිදා කියන දවස් දෙකේදී තමයි අපි පටිගත කරපු දේශන ඔබට ලබා දෙන්නේ. ඒතර ඒ දේශන වලින් අපි තියරි නොලෙජ් එක ඔයාලට ලබා දෙනවා. ඒ වගේම ලයිව් ලෙක්චර්ස්. ඒ කියන්නේ හැම සබ්ජෙක්ට් එකකටම අදාළව සජීවී දේශන පැවැත්වෙනවා. ඒතකොට මේ සජීවී දේශන තියෙන්නේ සිකුරාදා දිනේ. එතකොට ඔයාලට සිකුරාදා දවසට රාත්‍රී 8ට 8 ඉඳලා රෑ 10 වෙනකන් තමයි ලයිව් ලෙක්චර්ස් තියෙන්නේ. එතකොට ඒවට සම්බන්ධ වෙලා ඔයාලට පුළුවන් තියෙන ප්‍රශ්න ගැටළු සාකච්ඡා කරන්න, ඒ වගේ මේ විෂය සම්බන්ධ අමතර දැනුමක් ලබා ගන්න ඔබට මේ හරහා පුළුවන්කම තියෙනවා. ওই විදිහට තමයි දේශන පැවැත්වෙන්නේ. ඔබ මේ ඩිප්ලෝමා පාඨමාලාවට සම්බන්ධ වුණාට පස්සේ අපි ඔයාගේ LMS එකට මේ දේශන අප්ලෝඩ් කිරීම, ඒ වගේම සජීවී දේශන වල ලින්ක් එක ලබා දීමේ දේව සිදු කරනවා. එතන මේ පාඨමාලාවට ඔබ තවම ලියාපදිංචි වෙලා නැත්නම් ඔබට පුළුවන් දැන්ම මේ සඳහා ලියාපදිංචි වෙන්න. එතන මේ පාඨමාලාවේ සම්පූර්ණ ගාස්තුව ඔබ එකවර ගෙවනවා නම් මේකේ ගාස්තුව වෙනවා 45000. එහෙම නැත්නම් ඔයාලට තව ඔප්ෂන් එකක් තියෙනවා ඉන්ස්ටෝල්මන්ට්. නැත්නම් වාරික වශයෙන් ගෙවීම් කරන්නත් පුළුවන්කම තියෙනවා. ඒතර වාරික වශයෙන් ගෙවීම් කරනවා නම් ඔබට 48000ක් වෙනවා ටෝටල් පේමන්ට් එක. එතකොට මේක ඔයාලට සෙමෙස්ටර් වයිස් ගෙවන්නත් පුළුවන්. ඒ කියන්නේ 16000 ගානේ තුනක් විදිහට ගෙවන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මාසිකව ගාස්තු ගෙවන්නත් පුළුවන්. හැම මාසෙකම 20 වෙනිදා වෙද්දී ඔයා ඒ පේමන්ට් එක කරන්න ඕන. එතකොට මාසිකව ගෙවනවා නම් රුපියල් 4000ක් තමයි වෙන්නේ. හරි. ඒතර 4000 ගානේ 12ක් ගෙවන්න තියෙන්නේ. ඒතර ඔන්න ඔය ආකාර අපි ලබා දීලා තියෙනවා ඔයාට පේමන්ට් කරන්න. ඒතර ඔබ මේ පාඨමාලාවට ලියාපදිංචි වෙන්න බලාපොරොත්තු වෙනවා නම් ඔබට පුළුවන්කම තියෙනවා අපේ WhatsApp අංකවලට. මම ඊළඟට WhatsApp අංක ඔයාලට දාන්නම්. අපේ මේ WhatsApp අංකවලට කතා කරලා ඔයාට පුළුවන්කම තියෙනවා ඒ සඳහා ලියාපදිංචි වෙන්න. එතකොට ඒ ලියාපදිංචි උනාට ඒ කියන්නේ අපිට මැසේජ් එකක් දැම්මහම ඔයාට මේ කෝස් එකේ ඩීටේල්ස් එහෙම අවශ්‍ය නම් ඒ දේවල් ලබාගෙන පේමන්ට් කරලා සම්බන්ධ වෙන්න පුළුවන්. එතකොට පේමන්ට් කරන විදිය සම්බන්ධ අපි ඔක්කොම WhatsApp හරහා ඔයාලට දැනුම් දෙනවා. හරි එතකොට පළවෙනි මාසේ පේමන්ට් එක ලියාපදිංචි ගාස්තුවක් නැහැ. පළවෙනි මාසේ පේමන්ට් එක කරලා ඔයා අපිට ඒ ස්ලිප් එකේ එව්වහම අපි ඔයාව ඒ පාඨමාලාවට සම්බන්ධ කර ගැනීම සිදු කරනවා. හරි. ඒ ටික තමයි මට ඩිප්ලෝමා පාඨමාලාව සම්බන්ධයෙන් ඔබව දැනුවත් කරන්න තියෙන්නේ. ඒතර දැන් ඔයාලට මොනවා හරිම ප්‍රශ්න ගැටලු තියෙනවා නම් අපේ chat box එකට යොමු කරන්න පුළුවන්. එහෙම ප්‍රශ්න ගැටලු තියෙන සියල්ලම යොමු කිරීම කරන්න. මොන හරි තියෙනවද?
මොනවා හරි ප්‍රශ්න ගැටලු තියෙනවා නම් අපේ WhatsApp අංක වලින් අහන්නත් පුළුවන්. ඒ වගේම මෙතනදී අහන්නත් පුළුවන්. සර්ටිෆිකේට් කෝස් එක ගැනත් පොඩ්ඩක් කියන්න පුළුවන්ද කියලා අහලා තියෙනවා. එතකොට සර්ටිෆිකේට් කෝස් එක ඔයාලට මාස 3ක් තියෙන්නේ. එතකොට මේ සර්ටිෆිකේට් කෝස් එක ඔයා කළාම ඒක ඉක්වල් වෙනවා. ඔයාගේ A level වල ප්‍රශ්නයක් තියෙනවා නම් ඒකට ඉක්වල් වෙනවා. ඒ නිසා ඔයාලට කිසිම ගැටලුවක් නැතුව ඩිප්ලෝමා පාඨමාලා අවසන් කරන්න පුළුවන්. දැන් ඔයාලට සර්ටිෆිකේට් කෝස් එක මාස 3ක් කරලා ඊට පස්සේ ඩිප්ලෝමා එක කරද්දී මාස 13ක් මේ මාස 15ක් විතර යනවානේ. එතකොට ඒක ලොකු කාලයක් වැය වෙනවා. ඉතින් ඒ නිසා ඔබ ඩිප්ලෝමා පාඨමාලාවට සම්බන්ධ වුණාට පස්සේ අපිට සර්ටිෆිකේට් කෝස් එකත් ඔයාට එකටම කරගෙන යන්න අවස්ථාව සලසලා දෙන්න පුළුවන්. ඒතකොට සර්ටිෆිකේට් කෝස් එකේ පේමන්ට්ස් කොහොමද? ඒ දේවල් සම්බන්ධයෙන් නම් අපේ WhatsApp අංක වලට යොමු කිරීම කරන්න. එතකොට ඒක ඔයාලට කරලා මේකට සම්බන්ධ වෙන්න පුළුවන්. නැත්නම් දෙකම එකට කරගෙන යන්නත් පුළුවන්. හරි. එතකොට ඒක ඔයාලට ලොකුවට පහසු වෙන්නේ නැහැ. මොකද ඒකේ අපි කතා කරන ඒ කරුණු කාරණා ඒ සියල්ලම ඔයාලට අපි රෙකෝඩඩ් ලෙක්චර්ස් හරහා ලබා දීම සිදු කරනවා. එතකොට මේක කරන අතරතුර බාධාවකින් තොරව ඔයාලට ඒක කරන්න පුළුවන්කම තියෙනවා. ඒක ගොඩක් assignment base යන්නේ. හත්තා මොන හරි ප්‍රශ්න තියෙනවද? හරි වෙන ප්‍රශ්න ගැටලු නැහැ වගේ. එතකොට දැන් අපේ ආයතනයත් එක්ක ඔබ සම්බන්ධ වෙයි කියලා බලාපොරොත්තු වෙනවා. ඔයාලට හොඳම දැනුමක් ලබා දෙන්න. අපි ඇත්තටම ඒක ගැරන්ට් කරනවා අපි ඔයාලට ලබා දෙන දැනුම 100%ක්ම අපි කිසිදු ගුරු මුෂ්ටියක් නැතිව ලබා දෙනවා. නේ වෙනත් මං හිතන්නේ නැහැ ලංකාවේ කිසිම තැනක දෙන්නේ නැති ආකාරයේ දැනුමක් අපි ඔබට ලබා දීමට කටයුතු කරනවා. මොකද අපිට අවශ්‍ය වෙන්නේ හොඳ උපදේශකවරු සමාජයට බිහි කිරීම. නේ අපිට මේ ඩිප්ලෝමා පාඨමාලාව ඉදිරිපත් කරන්නේ මේ නිසා. මොකද දැන් අපි මේ උපදේශන ශාස්ත්‍රයේ මම දැන් වසර ගණනාවක් තිස්සේ උපදේශන ශාස්ත්‍රයේ ඉන්නවා. එතකොට හමු වෙන සේවාලාභීන් එක්ක කතා කරද්දී තේරෙන කරුණු කාරණා ගැන බැලුවාම සමහරක් වෙලාවට එයාලා වැරදි උපදේශකවරුන්ගේ උපදේශනය අරගෙන ජීවිතේ වරද්දගත් අවස්ථා ගොඩක් හමු වෙනවා. ඉතින් ඒ නිසා අපිට අවශ්‍ය උනේ සමාජයට සේවාවක් කරන්න. නේ හරි උපදේශකවරුන් බිහි කරන්න. ඉතින් ඒ නිසා තමයි අපි මේ ඩිප්ලෝමා පාඨමාලාව මේ විදිහට නිර්මාණය කරලා තියෙන්නේ. හරි තව මැසේජ් එකක් තියෙනවා අපි බලමු. Regarding the practical session. Thanks. ඔව් කිසිම ප්‍රශ්නයක් නැහැ මොකද අපේ සායනික පුහුණුව තියෙන්නේ වීකෙන්ඩ් එකේ. සායනික පුහුණුව තියෙන්නේ වීකෙන්ඩ් එකේ. එතකොට සෙන්සුරාදා හෝ ඉරිදා දවසක් තමයි වැටෙන්නේ. එතකොට අපේ සායනික පුහුණුව සමහර දවස් සෙන්සුරාදා වැටෙනවා සමහර දවසට ඉරිදා වැටෙනවා. එතකොට ඔයාට අපහසුාවක් වෙන්නේ නැහැ. සම්බන්ධ වෙන්න පුළුවන් සෙන්සුරාදා කණ්ඩායමකට හෝ ඉරිදා කණ්ඩායමකට. ඒතර ඒක මැනේජ් කරගෙන යන්න පුළුවන්. ඔයාට කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. ඔයාගේ කැම්පස් එකේ ලෙක්චර්ස් ඒ දේවල් එක්ක බාධාවක් වෙන්නේ නැහැ. සති අන්තයේ තමයි අපි සායනික පුහුණුව පවත්වන්නේ. සාමාන්‍යයෙන් සතියන්තයේ උදේ 9 සිට හවස 4 දක්වා තමයි තියෙන්නේ සතියන්තයේ. හරි තව මොන හරි ප්‍රශ්න ගැටලු තියෙනවද? හරි තව ප්‍රශ්න නැහැ වගේ තමයි හිතෙන්නේ. එහෙමනම් අපි අවසන් කරමු. එතකොට ඔයාලට පුළුවන් මේ නම්බර්ස් වලට මැසේජ් එකක් දාන්න. අදම මැසේජ් එකක් දාන්න. මොකද අද දවසේ ඉඳලා තමයි අපේ ස්ටාර්ට් එක ගන්නෙ. අතරමැදි ජොයින් වෙනරේ මුලින්ම ඔයා ජොයින් වුණොත් ඔයාට මේක පහසු වෙයි. දේශන මිස් නොවි. ඔයාලා කරගෙන යන තරමට තමයි මේක ලේසි වෙන්නේ. ඒ වගේ විභාග පැවැත්වෙන විදිය ගැන එකක් කියන්න. දරුවනේ ඔයාලට දැන් මේ ඩිප්ලෝමා පාඨමාලාව අනවශ්‍ය බරක් නොවෙන්න. අපි ඔයාලගේ විභාග පවත්වන්නේ. කියන්නේ දැන් ගොඩක් වෙලාවට කැම්පස් වල තියෙන්නේ සෙමෙස්ටර් එන්ඩ් එකේ එක්සෑම් නේ. අපි ගවර්න්මන්ට් කැම්පස් වල දන්නවා සෙමෙස්ටර් එන්ඩ් එකේ තියෙන්නේ. ඒතකොට විෂයන් ගොඩක් වැටෙනවනේ නේ. ඒක ඔයාට ගොඩක් අමාරු වෙන්න පුළුවන්. මොකද විෂයන් ගොඩක් එකපාර සිට් කරන එක. ඉතින් ඒ නිසා අපි මාසයක් උගන්වනවා එක විෂයක්. ඒ විෂය උගන්වලා ඒ මාසයේ අවසානයේදී ඔයාට විභාගයේ තියෙනවා.
එතකොට එක විෂයයිනේ මාසෙකට එක විෂයයි. ඒතර ඒ විදිහට තමයි අපි විභාග පවත්වන්නේ. ඒ නිසා ඔයාලට ඒ වගේ ලොකු ස්ට්‍රෙස් එකක් ගන්න දෙයක් නැහැ. එක විෂයකට එක මාසයක් මහන්සි වුණොත් ඔයාට හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්කම තියෙනවා. එතකොට ඔයාලගේ පළවෙනි වාරේ විභාග ගැන කතා කරොත් පළවෙනි වාරයේදී ඔයාලට ලිඛිත පරීක්ෂණයක් තියෙනවා. එතකොට ඒ පරීක්ෂණ අපි Zoom හරහා තමයි සිදු කරන්නේ. ඔන්ලයින් එක්සෑම් තියෙන්නේ. එතකොට හැබැයි කැමරා එක ඔන් කරගෙන හරියට පේපර් එක පේන විදිහට එහෙම ලියන්න ඕනේ. එතකොට ඒ විදිහට Zoom හරහා තමයි තියෙන්නේ. ඒ වගේම තමයි පළවෙනි වාරේ නම් ඔයාලට ප්‍රසන්ටේෂන් එකකුත් තියෙනවා. එතකොට ඔයාලට සූදානම් වෙන්න පුළුවන්. ඒක අපහසු වෙන්නේ නැහැ. ප්‍රසන්ටේෂන් හදන්න දෙයක් නැහැ. ඔයාලට ඉදිරිපත් කිරීම කරන්නයි තියෙන්නේ. හරි එතකොට ඔය එක මාතෘකාවක් තෝරගෙන ඒ මාතෘකාව ගැන කතා කරන්න තියෙන්නේ විනාඩි 5ක් වගේ කාලයක්. ඒතර ඒ විදිහට තමයි පළවෙනි වාරේ යන්නේ. ඒතර දෙවෙනි වාරේ නම් ඔයාලට දැන් පළවෙනි වාරේ ඔයාලට තෝරා ගැනීමේ ප්‍රශ්න තියෙනවා. ඒ කියන්නේ ප්‍රශ්න 10ක් දීලා එකෙන් 7යි තෝරගෙන ලියන්න තියෙන්නේ. දෙවෙනි වාරේ වෙනකොට නම් ඔයාලට අර ප්‍රසන්ටේෂන් එක ඉන්ටර්විව් එක නැහැ. ඒ වෙනුවට තියෙන්නේ ඔයාලට දෙවෙනි වාරේදී පේපර් එකක් දෙනවා. හැබැයි මේ පේපර් එකේ ප්‍රශ්න 10ක් තියෙනවා. 10ටම පිළිතුරු සපයන්න ඕනේ. සාමාන්‍යයෙන් කාලය පැය 3ක් වගේ ලැබෙනවා. ඒතර ඔයාලට එක්සෑම් තියෙන්නේත් රාත්‍රී කාලේ. එතකොට රෑ 8 ඉඳලා රාත්‍රී 11 වගේ වෙනකන් කාලය දෙනවා. ඔයා කලින් ඉවර කරොත් ඔයාලට කලින් අප්ලෝඩ් කරන්න ඒවත් පුළුවන්කම තියෙනවා. හරි. ඒතර පැය 3ක් දුන්නට ඔයාලට පැය 2කින් උනත් ලියන්න පුළුවන්. මොකද අපි ගොඩාක් රචනා ප්‍රශ්න නෙවෙයි අහන්නේ. ඔයා ඩිරෙක්ට් උත්තරේ ලබා දීලා තියෙනවා නම් අපි ඒකට ලකුණු ලබා දීම සිදු කරනවා. හරි. ඒ ඩිරෙක්ට් ආන්සර් එක තමයි නිවැරදි ආන්සර් එක තමයි ඕනේ. හැබැයි ඔයාලා දැන් ওই AI models පාවිච්චි කරලා වගේ exam sit කරන්න ඉන්නවා නම් ඒක කරන්න එපා. මොකද ඒවා අහුවෙනවා. ඒ නිසා එහෙම නැතිව අවංකවම ඔය ඉගෙන ගත දේෙන් උත්තර ලියනවා නම් හොඳ ලකුණකට යන්න පුළුවන්. හරි, ඒ ප්‍රශ්න ටික තමයි මට යොමු කරලා තියෙන්නේ. එහෙමනම් අපි මේ දේශනේ මෙතනින් අවසන් කරමු. එතකොට ඔයාලට මොනවා හරි තව ප්‍රශ්නයක් තිබුණොත් ඔයාලා මට නැත්නම් අපේ ආයතනයේ අනිත් නම්බර් වලට මැසේජ් එකක් දාන්න පුළුවන්. හරි, එහෙමනම් අපි මේ දේශනේ මෙතනින් අවසන් කරනවා. එහෙනම් අපේ උපදේශනයේ සහ මනෝ ප්‍රතිකාරයේ ඩිප්ලෝමාවට සම්බන්ධ වීමට බලාපොරොත්තු වෙන සියලුම දරුවනුම සාදරයෙන් පිළිගන්නවා. එහෙනම් අපි ඉදිරියට හමු වෙලා මේ මනෝවිද්‍යා ගමන තවත් ඉදිරියට යමු. ඒතර ඔයාලට ඒ අවශ්‍ය කරන සියලුම උදව් උපකාර අපි සිදු කරනවා. ඔයාට වෘත්තිකෙක් විදිහට හොඳ නමක් හදාගෙන මෙතනින් එළියට යන්න අනිවාර්යයෙන්ම පුළුවන්කම තියෙනවා. එවනම් අපි අවසන් කරමු. සියලු දෙනාටම සුබ රාත්‍රියක්.